අපි බලමු සුදු ගවමක කොලර් එක කොහොමද අල්ලගන්නේ කියලා. දැන් අපි මේ සුදු ගවමේ විවරයම අහලා තියෙන විවරයම අහගත්ත ඉදිරිපස රෙදි කොටසට පිටුපස පළුව මේ විදිහට උරහිස් වලින් මෝට්ටු කරනවා. මම මේක මහන්න සුදු රෙද්දක් භාවිතා කරේ නෑ. ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා වෙන පාටක රෙද්දක් ගත්තේ. දැන් සුදු ගවමේ විවරය අපි මහලා තියෙන්නේ. මහලා තියෙන විවරය මහපු ඉදිරිපස පළුවයි පිටුපස පළුවයි මුලින්ම උරහිස් වලින් මෝට්ටු කරනවා. මේ විදිහට අපි සුදු ගවමේ උරහිස් දෙක මෝට්ටු කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මේ විදිහට දෙකට නවා ගන්නවා. මේ විදිහට දෙකට නවා ගන්න. මේ විදිහට නවාගෙන එතකොට මේ විවරේ එක පැත්තක් විවරේ එක පැත්තක් නැමිලා තියෙන්න ඕනේ, අනිත් පැත්ත දිග ඇරලා තියෙන්න ඕන. මේ විදිහට තමයි නවාගන්නේ. ඊට පස්සේ අපි කපාගත්ත කොලර් එක අරගෙන අපි මුලින්ම බලන්න ඕනේ කොලර් එක අපේ කරට වඩා කොච්චර ප්‍රමාණයක් වැඩිපුර තියනවද කියලා. ඒක නිසා අපි කපාගත්ත කොලර් එක අරගෙන මේ තියෙන අපි කපාගත්ත කොලර් එක මේක දෙකට නවන්න. කොලර් එක මේ විදිහට දෙකට නවලා ඔයගොල්ලෝ මේ කරේ මේ විදිහට මෙන්න තියාගෙන පිටුපස කරේ මැද ඉඳලා දැන් කොලර් එක දෙකට නමපු එකේ හරි මැද පිටුපස කරේ හරි මැදින් තියලා මේ විදිහට බලාගෙන ඉන්න කොච්චර ප්‍රමාණයක් කොලර් එකේ වැඩිපුර තියනවද කියලා. ඊපස්සේ මේ වැඩිපුර තියෙන ප්‍රමාණය ලකුණු කරගෙන ඒ මාර්කෙලින් දෙපැත්ත මහන්න ඕන. කොලර් එකේ මේ කෙළවරයි මේ කෙළවරයි කරවටට වඩා වැඩිපුර තියෙන ප්‍රමාණය කොච්චරද කියලා බලලා තමයි මහගන්නේ. මේ විදිහට නවාගත්ත එකේ කරේ ඉඳලා මෙහෙම දිගට බලන් යනවා. වැඩිපුර තියෙන ප්‍රමාණය චෝක් එකෙන් මාක් කරගන්න. මාක් කරගෙන ඒකෙන් ඉරක් ගහගෙන ඒ ප්‍රමාණෙම අනිත් පැත්තෙත් මහන්න ඕන. මහලා අපි කොලර් එක හොඳ පිට පැත්තට හරව ගන්නවා. හොඳ පිට පැත්තට හරවගෙන දැන් අපි කොලර් එක කර වට ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් තියෙන්න තමයි මහගෙන තියෙන්නේ. ඊට පස්සේ කොලර් එක හරියටම දෙකට නවලා කොලර් එකේ හරි මැද කට් මාක් එකක් දාගන්න. මේ විදිහට කොලර් එකේ හරි මැද කට් මාක් එකක් දාගන්න. ඒ වගේම පිටුපස කරේ හරි මැද මේ පිටුපස කරේ හරි මැදත් කට් මාක් එකක් දාගන්න. දාගෙන මේ පිටුපස කරේ හරි මැද කෙලින් මේ විදිහට පිටුපස කරේ හරි මැදයි කොලර් එකේ හරි මැදයි එක මත තියලා ඔයගොල්ලෝ ඇල්පිනිත්තක් ගහගන්න. ඇල්පිනිත්තක් ගහගෙන දැන් මේ කොලර් එක අපිට මෙහෙම ගන්නකොට ගානටම අපේ කරේ ගානටම තියෙන නිසා අපි මේ විදිහට තියාගෙන යනකොට කර ළඟටම ගානටම තියෙනවා මේ විදිහට. ඒකෝට දැන් මේ කොලර් එකයි ඊට පස්සේ මේක මහන්නත් අපිට විකර්ණාකාර පටියක් ඕන. දැන් මේ හොඳ පිටපැත්ත මේ තියෙන්නේ සුදු ගවමේ හොඳ පිටපැත්ත උඩ තමයි අපි මෙහෙම කොලර් එක තියාගත්තේ. ඊට පස්සේ ඒක උඩ අපි විකර්ණාකාර පටිය තියනවා. විකර්ණාකාර පටිය තියලා එතකොට ඇඳුමයි කොලර් එකයි විකර්ණාකාර පටියයි තුනම එකට මෙහෙම මහගෙන යනවා. දැන් බලන්න ඔයාලට තේරෙන්න ඇති. එතකොට අපි කොලර් එක ඇඳුම උඩ කොලර් එක තිබ්බා. කොලර් එක උඩ මේ විදිහට විකර්ණාකාර පටිය තිබ්බා. විකර්ණාකාර පටියයි කොලර් එකයි තුනම තමයි මේ විදිහට මහගෙන ගියේ. ඊට පස්සේ අපි මේ මැහුම් වාසිය ඇඳුම පැත්තට හරවලා කොලර් එක අල්ලපු මැහුම් වාසිය ඇඳුම පැත්තට හරවනවා. මේ විකර්ණාකාර පටිය මෙතනින් ඇතුළට නවලා මේ විදිහට එක පොටක් නමලා නැවත මැහුමත් එක්කම මේ පැත්තට නවනවා. දැන් මෙහෙම තිබුණේ. එතකොට මේ කොටස මෙහෙම ඇතුළට නවන්න ඕන. මෙහෙම ඇතුළට නැවුවා. මේක මේ විදිහට නවලා ඊට පස්සේ ඇඳුම පැත්තට මේක මේ විදිහට නවලා මේ ඇඳුමේ ඇඟ කොටසේ කොලර් එක උඩම නෙවෙයි ඇඟ කොටසට තියෙන මේක මේ විදිහට අල්ලගෙන යනවා. දැන් එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට විකර්ණාකාර පටිය කොලර් එක වටට මේ විදිහට අල්ලගෙන යන්න ඕනේ. මම සුදු පාට නූලක් භාවිතා කරලා තිනවා ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා. එතකොට මේ විදිහට තමයි අපි සුදු ගවමක කොලර් එක අල්ලගන්නේ. එතකොට මේ කොලර් එක අල්ලගත්තට පස්සේ මේ කොලර් එක දැම්මහම අපි මෙන්න මේ විදිහට කොලර් එක පිටින් තියන්න ඕන. මේ විදිහට සුදු ගවම විවරේ පියවුවාම මෙන්න මේ විදිහට තමයි සුදු ගවමේ
කොලර් එක මේ විදිහට තමයි තියෙන්නේ. එතකොට හොඳට මෙතන විවරයේ පිය වෙනවා. මොකුත් රැල්ලක් එන්නෙත් නැහැ. මෙතන රැල්ලක් එනවා. ඔයාලා ලොකු මැහුම් වාසියක් අරගෙන මැහුවොත් මෙතන රැල්ලක් එනවා. ඒ නිසා චූටි මැහුම් වාසියක් අරගෙන තමයි මහන්න ඕන. එතකොට සුදු ගම කොලර් එක මේ විදිහට තියෙන්න ඕන.